නැවත නැවතත් සසරේ ඉපැදෙමින් සදාකාලිකව ලැබීමට ඇතිවන ආශාව භව තණ්හාව ලෙස හඳුන්වනු ලැබේ. මරණින් මතු නැවත උපතක් නැත. එහෙයින් මරණය තෙක් රූපයන්ගෙන් වඩ වඩාත් ඇස පිනවිය යුතුය, සතුටු කළ යුතු යැයි ඇතිවන ආශාව විභව තණ්හාවයි. දුක්ඛ නිරෝධාර්ය සත්‍ය. චතුරාර්ය සත්‍යයේ දෙවෙනි ආර්ය සත්‍ය නම් දුක්ඛ නිරෝධ ආර්ය සත්‍යයි. ඉන් අදහස් වනුයේ දුක නැති කිරීම ගැනයි.